ආයුබෝවන් ජය පුතේ. අද මම ඔයාලට කියලා දෙන්නේ මගේ ඔෆිස් එකේ වැඩ කරනකොට මම මුහුණ දුන්න ගැටලුවක්. සමහර විට ඔයාලටත් මේ ගැටලුවට මුහුණ දෙන්න වෙලා ඇති. හිතන්න සමහර අය පුරුදු වෙලා තියෙනවා අපිට හිතමු 2021 12:1 කියන එක තමයි අපිට දාන්න ඕනේ. දාන්නේ මෙන්න මේ විදිහට. 1 12 20යි 21. කියන්නේ මුලින් දිනය පස්සේ මාසය ඊට පස්සේ අවුරුද්ද මේ විදිහට තමයි දාන්නේ. දැන් මේක අපිට හැම මාසයක් ගානෙම මේ ලිස්ට් එක හදා ගන්න ඕනි. දවස් 31ටම එතකොට අපි දාන්න ඕනි. එතකොට එකක් ගානේ ටයිප් කරනවට වඩා අපිට ලේසි කියලා අපි ඉගෙනගෙන තියෙනවා මේ විදිහට ඩ්‍රැග් කරන්න පුළුවන් කියලා. හැබැයි ඒ වුණාට දැන් බලන්න මෙතන දින මාස වෙලා තියෙන්නේ පළවෙනිදා. දිනේ වෙලා තියෙන්නේ මේ 12 ඉඳන්. අපිට ඒ සිස්ටම් එකට නෙමෙයි දිනේ ඕනි මේ මැදට තමයි මාසෙ එන්න ඕනි. එතකොට අපිට මැදට මාසෙ එන්න විදිහට අපි කොහොමද හදාගන්නේ? ඒක තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. දැන් බලන්න අපිට ඕනි 1 12 2021 කියන්නේ 2021 12 වෙනි මාසේ පළවෙනිදා කියන එකනේ. එතකොට මේ එක තියෙන පැත්තේ ඉලක්කම තමයි වැඩි වෙන්න ඕනි දවස් 31කට දිනේ ලියා ගන්න. අපි එතකොට මේක කොහොමද හදන්නේ? මේක හදන්නේ මේ ඩේට් වලට ගිහින් අපිට වෙනස් කරන්න පුළුවන්. මෙන්න මෙතන පුංචි ඊතලයක් තියෙන්නේ. ඒක ක්ලික් කරනවා ගිහිල්ලා. ඊට පස්සේ මේ ඩේට් වල අපිට පෙන්වන්නේ අපිට ඕනි විදිහට නෙමෙයි. එතකොට මෙතනින් අපි බලනවා අපිට ඕනි විදිහ පෙන්වන එකක් තියෙනවද කියලා. නැහැ. අපිට ඕනි විදිහට දිනේ දාන්න ක්‍රමයක් මෙතන පෙන්වන්නේ. එහෙනම් අපි මොකද කරන්නේ? මෙන්න මෙතෙන්ට ගිහින් අපි වෙනස් කරනවා UK වලට දානවා. බලන්න UK වලට දැම්මට පස්සේ මෙන්න මේ විදිහට වෙනස් කරලා පෙන්වනවා. හැබැයි එතකොට දැන් අපිට ඕන විදිහට නෙමෙයි වෙනස් වුනේ. දැන් අපි මෙතන ආය ටයිප් කරනවා. අපිට වෙන්න ඕනේ 2021 12:1 ඔන්න ටයිප් කරා. දැන් අපි මේක ඩ්‍රැග් කරලා බලමු. අන්න අපිට ඕන විදිහට මාසෙ මැදට තියෙන්න ඔන්න දිනේ කැල්කියුලේට් වුණා. අපිට ඕනේ මේ මාසෙට විතරයි කියලා හිතන්න. එතකොට අනිත් මාස ටික අපි ඩිලීට් කරලා දානවා. මෙන්න මේ විදිහට තමයි අපිට ඕනි සිස්ටම් එකට දිනේ ඩ්‍රැග් කරලා හදාගන්නේ. මේ අපි දැන් අරන් තියෙන UK සිස්ටම් එකකටනේ. ඒ විදිහට අපිට ඕන නම් මෙතනින් අපිට ඕනි සිස්ටම් එක දාගන්න පුළුවන්. US සිස්ටම් එක නම් US, නිව්සීලන්ත සිස්ටම් එක නම් එහෙම, සිංගප්පූර් නම් එහෙම, මේ ඕන විදිහකට ඕස්ට්‍රේලියා සිස්ටම් එක තව විදිහක් වෙන්න පුළුවන්. ඒ විදිහට Taman දිනේ පාවිච්චි කරන ඕනි විදිහට ඒ සිස්ටම් එක මෙතනින් වෙනස් කරන්න ඕනි. මෙතනින් විතරක් බලුවට අපිට ඒක හදාගන්න බෑ. මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමින් බලාපොරොත්තු වෙන්න. අදට සමුගන්න.